ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ මගේ දුවලා පුතාලා අදත් ලෑස්ති වෙලා ඇති ලස්සන නිර්මාණයක් කරන්න. අද ඉඳන් කරන නිර්මාණ වලට නම් මගේ දුවලා පුතාලට ගෙදර ඉවත දමන දේවල් පාට කොළ පත්තර ගම් කතුරු ඔය වගේ දේවල් ටිකක් එකතු කරගෙන තමයි අපේ ඊළඟ වීඩියෝස් වලට එකතු වෙන්නේ අපිත් එක්ක මේවා හදන්නම ලෑස්ති වෙලා. බලලා විතරක් මදි අපිත් එක්ක මේවා හදන්න ඕනේ. ඒක හින්දා ඒ බඩු ලෑස්ති කරගෙනම අපිත් එක්ක එකතු වෙන්න කියලා මගේ ආදරණීය දුවලා පුතාලට මම මතක් කරනවා. ඉතින් අපි කලින් වීඩියෝ එකේදී පොරොන්දු වුණානේ මෙන්න මේ හදපු ලස්සන ගහේ කඳ කොටස හදා ගන්න හැටි කියලා දෙනවා කියලා. ඒකට මම තෝරගත්තා මේ වගේ පේපර් රෝල් එකක්. තාලට මේ වගේ එකක් තියෙනවා නම් ඉවත දමන කිචන් ටවල් වගේ එකේ ඇතුලේ තියෙන පේපර් රෝල් එක වගේ රෝල් එකක් හොයාගන්න ගෙදර තියෙනවා නම් ගන්න. එහෙම නැත්නම් ප්‍රශ්නයක් නැහැ. අපිට පුළුවන් මේ වගේ A4 බෝඩ් එකක් හරි කලර් පේපර් එකක් හරි අරගෙන මේ විදිහට රෝල් කරලා මෙතනින් අලවලා මෙහිම මේ වගේ පේපර් රෝල් එකක් හදාගන්න. දැන් මම කියලා දෙන්නම් එහෙම හදාගත්ත පේපර් රෝල් එකේ කඳ කොටස හදාගන්නේ කොහොමද මේ ගහේ කියලා. අපි කැමති නම් අපිට පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මෙහෙම මැනලා මේක දිගේ මෙහෙම අලව ගන්න. පොඩි කොටසක් මේකේ ඉතුරු වෙනවනේ අපි නාස්ති කරන්න හොඳ නැහැ. මේකේ මෙන්න මෙහෙම නමලා මේ පටිය අපි අරන් තියාගමු. අපිට කවදා හරි වෙන නිර්මාණයක් කරනකොට අනිවාර්යෙන් ඒක ඕනේ වෙයි. ඒක හින්දා මගේ දුවලා පුතාලා එහෙම ඉතුරු වුණා කියලා කපලා විසි කරන්න එපා, නාස්ති කරන්න එපා. නාස්ති කරන්න හොඳ නෑනේ. අපිට මේවා ඉතුරු කරගත්තම අපිට පුළුවන් වෙන නිර්මාණ වලට යොදා ගන්න. මේ වගේ ඉතුරු වෙන කැලි වෙනම ෆයිල් එකක දාලා තියාගන්න. ඊට පස්සේ අපි මේක අලවමු. කැමති නම් දුවලා පුතාලට පුළුවන් මේ කොලේ මෙහෙම ගම් ටිකක් ගාගෙන මේ දාරවල ගා ගන්න අනිවාර්යයෙන්. මේක මේ විදිහට තියලා මෙහෙම පරිස්සමින් තියලා මෙහෙම අල්ලගෙන මෙහෙම රවුන්ඩ් කරගෙන යන්න. රවුන්ඩ් කරගෙන යනවා. රවුන්ඩ් කරගෙන ගියාම මේ කෙළවරවල් වල ඒ කියන්නේ මේ කෙරවලවල් වල ටිකක් වැඩිපුර ගම් ටිකක් ගන්න. නැත්තම් ඇලවෙන්නේ නැහැ. මෙහෙම ගන්නවා. පස්සේ මේක උඩත් චුට්ටක් ගන්න ඕනේ. මේ කෙළවල ඇරවෙන විදිහට. දැන් හරි. දැන් අපි මේ කොටස යට කරගන්න ඕනේ. එතකොට අපිට පුළුවන් මෙන්න මෙහෙම පොඩ්ඩක් කැපුමක් දාන්න මේක වටේට. මේ පැත්තෙත් එහෙමයි. ඊට පස්සේ අපිට පුළුවන් මෙහෙම අල්ලගෙනම මේ දාරවල් වල මෙහෙම අල්ලගෙනම මෙහෙම කරගත්තොත් මේසෙත් ගෑවෙන්නේ නැති වෙන්න අපිට මේක පරිස්සමින් අලව ගන්න පුළුවන්. මෙහෙම කරගෙන මේක හොඳට ඇතුළට ගමන්න පුළුවන්. තද කරලා ඇතුළට එතකොට මේක මෙහෙම ගහ තියන්නත් පුළුවන්. ඒ වගේම තමයි අනිත් පැත්ත. දාලා මෙහෙම හොඳට තද කරන්න ඇතුළට මෙහෙම නමන්න. දැන් අපිට පුළුවන් මේ ගහ ලස්සන කරගන්න තව අපි මේ වගේ පත්තරයකින් කපාගෙන මෙහෙම අපි අර ගහ හදන්නත් අපි බ්‍රාන්චස් හදන්න මෙහෙම මේවා කරගත්තානේ මේ වගේ අතු ටිකක් අන්න ඒ වගේ දුවලා පුතාලා කැමති නම් මෙහෙමම තියන්නත් පුළුවන්. කැමති නම් මෙන්න මෙහෙම හොඳට රවුන්ඩ් කරගෙන නමාගෙන අපිට මෙන්න මේ ගහ වටේ මේවා මෙහෙම යන විදිහට අලව ගන්නත් පුළුවන්. එතකොට පොඩි ස්වභාවික පෙනුමක් ගන්න පුළුවන්. ඒකට නම් හොඳට මෙහෙම රෝල් කරගෙන ඉන්න ඕනේ. පුතාලට හිතෙනවා නම් එහෙම ඕනේ නැහැ කියලා අපිට මෙහෙම ගන්නත් පුළුවන්. කැමති නම් මෙහෙම පත්තර ඉරලා පත්තර කොළ අරගෙන මේකේ මෙහෙම රැලි විදිහට අලව ගන්නත් පුළුවන්. දුවලා පුතාලට පහසුයි කියලා හිතන ලස්සන විදිහක් දාන්න. නැත්නම් අපිට පුළුවන් පෑනක් අරගෙන මේක දිගේ මෙන්න මෙහෙම ඊරි ටිකකුත් මේ මෙහෙම ඇඳ ගන්නත් පුළුවන්.
ගහක ස්වභාවික පෙනුම එන විදිහට. ටිකක් මෙහෙම අපේ චිත්‍ර පාඩමත් එක්ක එකතු වෙන දුවලා පුතාලා නම් දන්නවා ලස්සන්ට මේ ගස් ඇඳගන්නේ කොහොමද කියලා අපේ සර් කියලා දීලා තියෙන්නේ. ආයෙත් බලන්න අපේ චිත්‍ර පාඩම් ටිකත් බලන්න. එතකොට මේ වගේ නිර්මාණ කරනකොට හරි ලේසි මේවා හදන්න අපට. ඊට පස්සේ අපි බලමු මේ ගහ කොහොමද මේකේ රඳව ගන්න කියලා. දැන් මෙහෙම තමයි එන්නේ මේ ගහ ලස්සනට. දැන් මෙහෙම මේ පැත්තෙන් අලව ගත්තත් හොඳයි. මං හිතනවා ඊට වැඩිය තදට හිටින්න අපි පොඩි ට්‍රික් එකක් කරමු. ඒ කියන්නේ අපි මේ දැන් අපි අලවපු පැත්ත පිටිපස්සට එන විදිහට ගමු. අපි මේ ගහ මෙහෙම තියනවා නම් අපි මෙන්න මෙතනින් පොඩි මාක් එකක් දාගමු. මෙන්න මෙහෙම මාක් එකක් දාගෙන අපි කතුරෙන් පරිස්සමෙන් චුට්ටක් මෙහෙම ඇතුළට එන විදිහට ඒක කපාගමු. කපාගෙන අපි බලමු මේ ගහ ඒ කොටසෙන් ඇතුළට දාලා රඳව ගන්න පුළුවන්ද කියලා. පොඩ්ඩක් මේ කුරුල්ල බර හින්දා මේ පිටිපස්සට නැමෙන හින්දා මම හිතුවා මේක තව චුට්ටක් මේක කපා ගන්න ඕනේ කියලා. ඒ කියන්නේ කැපුම් මදි කියලා හිතුණා. චුට්ටක් තව ගැඹුරට කපා ගන්නවා. දැන් තියලා බලමු. දැන් එච්චර නැමෙන්නේ නැහැ නේද? අපිට පුළුවන් මේක මෙන්න මෙහෙම චුට්ටක් නමලත් ගන්න පුළුවන්. මෙන්න අපේ ගහ. මේ බලන්න. පුතාලට පුළුවන් යටට පොඩි කොලයක් අලව ගත්තොත් මේක පින්සල් වගේ ටිකක් උස දේවල් ටිකක් දාන පින්සල් රඳවනයක් විදිහට උනත් මේ ඉඩ තියනවනේ පාවිච්චි කරන්න පුළුවන්. මේ බලන්න ඒ වගේ පේපර් රෝල් වලින් අපිට කොච්චර නිර්මාණ කරන්න පුළුවන්ද? සත්තු, ගස්, අපිට ඉදිරියට පුළුවන් කුරුල්ලෝ, මේ වගේ ඔක්ටපස්ලා, සමහර විට ලස්සන ගොඩනැගිලි, කාසල් ඕන දෙයක් හදන්න පුළුවන්. හිතා ගන්න බැරි වෙයි මේ වගේ පේපර් රෝල් එකකින් කොච්චර නිර්මාණ අපිට කරන්න පුළුවන් වේද කියලා. ඉතින් මේ වගේ පේපර් රෝල් හොයාගෙන එහෙම නැත්නම් සංගරා, පත්තර, පාටකොළ, ගම් එකක්, කතුරක්, පැන්සලක් ඔක්කොම එකතු කරගෙන එකතු වෙන්න අපිත් එක්ක ඊළඟ වීඩියෝස් වලින් අපි මේ වගේ ලස්සන නිර්මාණ අපේ දුවලා පුතාලත් එක්ක කරනවා. අයිබෝවන්.